Python series එකේ Python පාඩමේ අපි කතා කරන දෙවෙනි වීඩියෝ එක මේ Python ID. Python type කරලා edit කරලා ඒක අපි වෙනස් කරලා හරි ගස්සලා ඒක හදන්න පාවිච්චි කරන පරිසරයක් තියෙනවා. දැන් software එක නිර්මාණය කරන වටපිටාවක් තියෙනවා. ඒක අපි කියනවා Python ID කියලා. Python integrated development environment කියලා තමයි ඔය කියන්නේ ID කියලා. Python වලට විතරක් නෙවෙයි අපි අනිත් programming languages වලත් IDE පාවිච්චි කරනවා. Python එක අපි code එක අපේ local machine එකේ තියාගන්න බෑ, push කරන්න වෙනවා. server එකට දාන්න වෙනවා. ඒකට push කරන්නයි වගේම debug කරන්න වෙනවා. දෝෂ හඳුනා ගන්න වෙනවා. නේ දැන් අපි මම මුලින්ම කලින් වීඩියෝ එකක දෝෂ කියලා කොටසක් මේ ගයක් හදනවා කියලා. ඉතින් ගයක් හදනකොටත් දෝෂ තියෙනවා. නේ සාමාන්‍යයෙන් ගයක් හදන්න පටන් ගන්නකොට එක එක දෝෂිවත් කරන එක එක දේවල් පාවිච්චි කරනවා. ඒ වගේම ගයක් හදනකොටත් මේ කල්පනා කරනවා මේ වගේ දෝෂ ඇති වෙන්න පුළුවන් කියලා දෝෂ නැති කරන්න කියලා දේවල් කරනවා. එතකොට එන්නේ ඒ වගේ Python code එකක් ලියනකොටත් මේ දෝෂ ගැටලු ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ Python ID වල එක ලක්ෂණයක් තමයි මේ අපිට එහෙම දෝෂ තියෙන තැන් එහෙමත් පෙන්නනවා. කියන්නේ software engineer කියන පුද්ගලයාට software එක නිර්මාණය කරන්න type කරලා edit කරලා ඒක run කරලා මේ debug කරගන්න දෝෂ හොයාගන්න ඒක ලස්සන type කරගන්න නේ අකුරු එයාගේ දුර්වලතා අවශ්‍ය මේ කියන්නේ මගහැරීම් අඩු කරගන්න මට්ටමට පහසුකම් සපයන මේ Python ID හරහා Python විතරක් නෙවෙයි අනිත් ID තියෙනවා. දැන් අපි කතා කරන Python ID ගැන. Python ID කීපයක් තියෙනවා. එකක් තමයි PyCharm කියන්නේ. දැන් PyCharm කියන එක හරි ප්‍රසිද්ධ එකක්. එතකොට JetBrains-ලා හරි ගැස්සුවේ. එතකොට මේ තියෙන්නේ මගේ PyCharm window එක. එතකොට PyCharm එක හරහා එතකොට debug කරන්න පුළුවන්. එතකොට code run කරන්න පුළුවන්. මේ debug කරන්න පුළුවන්. debug කියලා එකක් තියෙනවා. run කරන්න පුළුවන් code tools. මේ ගොඩක් පහසුකම් තියෙනවා. VCS කියලා තියෙනවා. එතකොට අපිට code එක JIT එකට අපේ local machine එකේ ඉඳලා server ආදායක පරිගණකයකට server එකකට push කරන්න පුළුවන්. එතකොට ඒ වගේ ගොඩක් පහසුකම් මෙන්න මේ ID එක හරහා දීලා තියෙනවා. මම ඉස්සරහට coding කොටස කරන යන්නේ මෙන්න මේ ID එක හරහා. ඊට අමතරව ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් Visual Code VS Code කියලා තියෙනවා. Visual Studio Code කියන එක. ඒකෙත් කලින් වගේම තමයි. ඉතින් මේක අර හොඳම එක කියලා එකක් නෑ. තමන්ගේ කැමැත්තට තමන් ආසේ විදිහට තමන්ට පහසුයි කියන එකක් පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් කැමති එකක් කැමති කෙනෙකුට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ තව එකක් තියෙනවා මේ Jupyter notebook කියන එක. ඒකත් කැමති නම් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඒ වගේම තව කීපයක් තියෙනවා. මම මේ තුන විතරයි ගත්තේ. ඉතින් Python ID එකකටම තමන්ගේ විශේෂාංග පරිශීලක අතුරු මුහුණත අභිරුචිකරණ විකල්ප තියෙනවා කියලා කියනවා. එතකොට ID තේරීම මෙන්න මේ software එක නිර්මාණය කරන පරිසරය තෝරා ගන්න එක පුද්ගලික මනාපය. තමන්ගේ කැමැත්ත ව්‍යාපෘති අවශ්‍යතාව සමහරට ප්‍රොජෙක්ට් එකේ අවශ්‍යතාවයත් එක්කත් හදාපවතින පුළුවන්. එතකොට ඊට පස්සේ දැන් අපි Python කියන ගැන අදහසක් තියෙනවා. Python එකක් නිර්මාණය කරනකොට මෙන්න මේ වගේ කොටස් අවශ්‍ය වෙනවා කියලා පොඩි අදහසක් තිබුණා. ඊළඟට අපි කතා කරා ඒකට ඉන්ස්ටෝල් කරගන්න software මොකක්ද කියලා. ඔය කට්ටිය Python ඉගෙන ගන්න ෆෝන් එකෙන් නම් ෆෝන් එකනොත් ඔය කට්ටියට පුළුවනි Python compiler එකක් ඉන්ස්ටෝල් කරගන්න තමන්ගේ Android version එකට match වෙන එක. එතකොට අපි කතා කරන මෙන්න මේ සමහර codes කොටස් ඒ විදිහට type කරලා විභාග ප්‍රශ්න වෙන්න පුළුවන්. ඒ එන උත්තර තමන්ටම හරිද වැරදිද කියලා බලා ගන්න පුළුවනි. ඉතින් Python ඉගෙන ගන්න තියෙන එකම ක්‍රමය මේක නෙවෙයි. Python ඉගෙන ගන්න තියෙන එකම අවශ්‍ය ස්ථානේ මේක නෙවෙයි. අවශ්‍ය ස්ථාන ගොඩාරියක් තියෙනවා. ඒත් තමන්ටම ඕන නම් තමන්ගේ වැඩිදුර අධ්‍යාපනයට වෙන්න පුළුවන්. මේ පාඩම් නොතේරෙන වෙන්න පුළුවන්. මීට වඩා හොඳයි පැහැදිලිව අභ්‍යාස කරලා තව තැන් අවස්ථා ගොඩාරියක් තියෙනවා. එතකොට මේකත් අවශ්‍යතාවක් සපෝට් එකක් උදව්වක් වෙයි. ඊට අමතරව මම ඊළඟ වීඩියෝ එකෙන් පැහැදිලි කරන්නම් ඔයාලට Python ඉගෙන ගන්න පුළුවන් වෙබ්සයිට්ස් රිසෝසස් මොනවද කියලා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු වෙනවා.